රලින්ත ස්ටෙක් ෂෝ ඉතින් ගැන තවත් ඉන්ට්‍රස්ටිං වගේම තවත් සුපිරි වීඩියෝ එකකට ඔයගොල්ලෝ හැමදේම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔයගොල්ලන්ට අලුතෙන් වීඩියෝ එකක් අරන් එන්න මට ටික කාලයක් ගියා. ඉතින් මම හිතුවා අද ඉඳන්වත් ඔයගොල්ලන්ට අලුතෙන් වීඩියෝ එකක් දාන්න ඕනේ කියලා. ඉතින් අනිවාර්යෙන්ම මම බලාපොරොත්තු වෙනවා සතියකට සැරයක්වත් ඔයගොල්ලන්ට අනිවාර්යෙන්ම වීඩියෝ එක අප්ලෝඩ් කරනවා කියලා. ඉතින් මේ වීඩියෝස් අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ ගාවට ගෙන්න ගන්න අවශ්‍ය නම් subscribe button එක එහා පැත්තේ තියෙන bell icon එක click කරලා තියාගත්තොත් ගොඩක් හොඳයි. ඒලා ඔයගොල්ලන්ගේ යාළුවන්ට share කරන්න. ඒ වගේම වීඩියෝ එකට like එකක් දාලා අනිවාර්යෙන්ම comment එකකුත් දාන්න ඔයගොල්ලන්ගේ අදහස කොහොමද කියලා මේ වීඩියෝස් ගැන. ඉතින් අද කරන වීඩියෝ එක ඔයගොල්ලෝ දැනටවත් දන්නවා මොකක්ද කියලා. ඉතින් අද මම ඔයගොල්ලන්ට ගේන්න බලාපොරොත්තු වෙන්නේ මේ වගේ USB kit එකක් ගත්තම මේ USB kit එකෙන් එන hum එක සහ මේ වගේ USB kit එකක් කොහොමද හදාගන්නේ කියන වීඩියෝ එකක් තමයි අද ඔයගොල්ලන්ට මම ගෙනල්ලා තියෙන්නේ. ඉතින් බලමු අපි මේකේ hum එක නැති කරගන්නේ කොහොමද කියලා. ඉතින් අද ඔයගොල්ලන්ට මම පොඩි ට්‍රික් එකක් කියලා දෙනවා hum එක නැති කරගන්න. ලොකු දේවල් නෑ. චූටි දෙයක් තියෙන ඔයගොල්ලන්ට කරන්න. ගොඩක් කට්ටිය මේක දන්නවා. සමහර කට්ටිය දන්නේ නැහැ. ඉතින් ලොකු සර්කිට් හදන්න ඕනේ මේ ක්‍රමේ සාර්ථක වුණොත්. මට නම් හැබැයි මේ ක්‍රමේ 98%ක්ම සාර්ථකයි. ඉතින් ඔයගොල්ලොන්ගෙත් මේ ක්‍රමේ සාර්ථකද කියලා බලන්න. ඉතින් මේ ක්‍රමේ සාර්ථක වුණ නැත්නම් අනිවාර්යෙන්ම මම ඊළඟ වීඩියෝ එකේ දෙන්න. අනිවාර්යෙන්ම මම ඊළඟ වීඩියෝ එක විදියට මම ඔයගොල්ලන්ට DC ෆිල්ටර් සර්කිට් එකක් හදන විදිය ගේනවා. ඉතින් ඒකත් මේකටම පාවිච්චි කරන්න පුළුවන් මේ USB kit එකටම. ඉතින් ඔයගොල්ලෝ දැන් කියන ට්‍රික් එකක් පාවිච්චි කරලා බලන්න කොහොමද කියලා. ඊට පස්සේ ඒකෙන් කමෙන්ට් දාන්න කොහොමද හොඳ නරක පාවිච්චි කරලා ඊට පස්සේ මම ඔයගොල්ලන්ට අනිවාර්යෙන් DC ෆිල්ටර් සර්කිට් එකක් ගෙනල්ලා හදන විදිය ගේන්න. ඉතින් බලමු සාමාන්‍යයෙන් මේ වගේ USB kit එක hum එකක් එන්න ලොකුවට බලපාන්නේ අපි දෙන power supply එක අනුව. ඒ මොකද USB kit එකට එන්නේ ගොඩක් දුරට මේ USB kit එකේ එන hum එක අපි හඳුන්වන්නේ power hum එකක් විදියට. ඔයගොල්ලන්ට මේ USB kit එක බැටරි එකකින්, ඒ කියන්නේ බැටරියක් යූස් කරලා මේ USB kit එකට power දීලා ඔයගොල්ලන්ට මේකෙන් hum එකක් එන්න, ඒ කියන්නේ කොහොමත් hum එකක් එන්න විදියක් නැහැ. බැටරි එකකින් ඔයගොල්ලෝ සප්ලයි දෙනවා නම් කොහොමත් hum එකක් එන්න විදියක් නැහැ. මොකද ඒකේ පිරිසිදු DC ධාරාවක් තමයි තියෙන්නේ. pure DC තමයි තියෙන්නේ. ඉතින් ඒ වුණාට ගොඩක් අපි පාවිච්චි කරන්නේ සාමාන්‍ය බැටරිය සාමාන්‍ය බහිනවනේ. ඉතින් අන්න ඒ හින්දා අන්නේ අපිට ඕනේ දිගටම මේ USB kit එක වැඩ කරගන්න ඕනේ හින්දා අපි පාවිච්චි කරන්නේ power supply විදිහට පාවිච්චි කරනවා. අපි power pack එකක් වෙන්න පුළුවන් 12 volt, නැත්නම් අපිම හදපු power supply එකක් වෙන්න පුළුවන්. අන්න ඒ වගේ power pack කරහා අපි දෙන්න ගත්තොත් අනිවාර්යෙන් මේකේ power hum එකක් අනිවාර්යෙන්ම එනවා. ඔයගොල්ලෝ පේනවා දැන් මම මෙතනදී ට්‍රාන්ස්ෆෝමර් එකක් තමයි පාවිච්චි කරලා තියෙන්නේ. ඔයගොල්ලෝ ට්‍රාන්ස්ෆෝමර් එක පේනවා ඇති 12 volt, ඒ වගේම 12 volt වැඩි කිරීම 2 මිලි ඇම්පියර් 300. එතකොට මෙන්න මේ ට්‍රාන්ස්ෆෝමර් එක තමයි මම පාවිච්චි කරලා තියෙන්නේ. මිලි ඇම්පියර් 300ක් හොඳටම ඇති. මෙන්න මේ USB kit එකට power එක දෙන්න ඇම්පියර් ගන්න. ලොකු ඇම්පියර් රේට් එකක් ඕනේ නැහැ. ගොඩක් ඔය ලොකු ඇම්පියර් රේට් එකක් ගාම සාමාන්‍ය USB kit පිච්චෙනවා. මටත් එහෙම වෙලා තියෙනවා. USB kit සාමාන්‍ය දෙකක් විතර මගේ පිච්චිලා ගියා. ඇම්පියර් 3ක් නෙමෙයි, සාමාන්‍යයෙන් ඇම්පියර් 5ට වඩා එහා ගියොත් මං හිතන්නේ මේ USB kit එක පිච්චෙනවා. ඒ කියන්නේ ටික වෙලාවක් වැඩ කරලා ටික රත් වෙන්න පටන් ගන්නවා. දවස් 2-3ක් ගිහිල්ලා මේ USB kit එක වැඩ කරන්නේ නැතුව යන්න පටන් ගන්නවා. හැබැයි ඒ USB kit එක සාමාන්‍යයෙන් එහෙම යන්නේ නැහැ. මේ USB kit එක අන්තර්ගත වෙලා voltage IC එකක්, voltage regulator IC එකක්. අන්න voltage regulator IC එක සාමාන්‍යයෙන් USB kit එකේ ඉන්නේ 78.5. ඉතින් ඔය 78.5 කියන regulator IC එකෙන් අපි ඒ IC එකට තමයි ඉස්සෙල්ලාම අපි voltage දෙන්නේ. ඉතින් ඒ IC එකෙන් එතකොට IC එක ගත්තම ඒක ampere එකක IC එකක්. ඉතින් ඒ regulator IC එක ampere එකක් හින්දා ampere එකක් විතරයි. එතකොට regulator එක එතකොට සාමාන්‍යයෙන් ලොකු ampere එකක් ආවත්, ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපිට තරමකට ගන්න පුළුවන් ampere එකක් ගත්තොත් ampere 5ක් වගේ ආවොත් සාමාන්‍යයෙන් USB kit එක උන්නේ ampere එකක වගේ ampere එකකින්. ඉතින් එතනදී ampere ගණන් ගැන චුට්ටක් අපි සැලකිලිමත් වෙන්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝ පේන ඇති මම මෙතනදී සාමාන්‍යයෙන් අපි දන්න විදිහට අපි හැමෝම දන්නවා මේ විදිහට rectify කරගන්න කොහොමද කියලා. මේක ඔයගොල්ලෝ පේන ඇති diode දෙකක් මේ විදිහට
සීරියස් කරලා ඒකට කැපැසිටර්ස් දෙක කැපැසිටර් එකක් හයි කරලා කැපැසිටර් එක 10යි 10 නෙමෙයි 1000යි මයික්‍රෝෆැරඩ් 25 වෝල්ට් කියන කැපැසිටර් එක. ඊට පස්සේ ඒකෙන් එන අවුට්පුට් එක මම මේ විදිහට රෙගියුලේටර් IC එකට මම අරන් තියෙනවා. ඉතින් අන්න උතන තමයි ට්‍රික් එක කියලා මම කිව්වේ. මෙන්න මේ විදිහට රෙගියුලේටර් IC එකක් ඔයගොල්ලෝ පාවිච්චි කරා නම් ඔයගොල්ලොන්ට පවර් හම් එක අඩු කරගන්න පුළුවන්. එන හම් එක. ඉතින් ඔයගොල්ලෝ පේනවා ඇති මෙතන මම දාලා තියෙන IC එක හැත්තටයි 12 IC එක තමයි මම දාලා තියෙන්නේ. ඔයගොල්ලෝ පේනවා ඇති. ඔයගොල්ලෝ මේ රෙගියුලේටර් IC එක හයි කරගන්න කැමති දන්නේ නැත්නම් මම මෙතන වීඩියෝ එකෙන් දැන් ඔයගොල්ලෝට ඩිස්ප්ලේ වෙයි මේ IC එකේ ඉන්පුට් අවුට්පුට් වයරින් ඩයග්‍රෑම් එක කොහොමද එන්නේ කියලා. ඔයගොල්ලෝ එතකොට පුළුවන් ට්‍රාන්ස්ෆෝමරෙන් අවුට් වෙන වෝල්ටේජ් එක මෙන්න මේ කියන වෝල්ටේජ් රෙගියුලේටර් IC එක හරහා ඔයගොල්ලන්ට ලබා දෙන්න. එතකොට වෝල්ටේජ් රෙගියුලේටර් IC ගැන මම වෙරපා වීඩියෝ එකක් කරලා තිනවා. ඔයගොල්ලන්ට ඒක බලන්න නැත්නම් ඔයගොල්ලෝ අනිවාර්යෙන් ගිහලා බලන්න. එතකොට ඔයගොල්ලන්ට රෙගියුලේටර් IC ගැන ටිකක් යම් තාක් දුරකට අවබෝධයක් එයි. ඉතින් ඒ එන වෝල්ටේජ් රෙගියුලේටර් IC එකේ අවුට්පුට් එක තමයි මේ විදිහට මම මෙන්න මේ USB kit එක ගෙනහිල්ලා තියෙන්නේ. ඉතින් ඔන්න ওই විදිහට අපි සාමාන්‍යයෙන් අපි මේ විදිහට අපි හදන්නේ සාමාන්‍යයෙන් මෙයාගේ power supply. එතකොට power supply මේ power supply එකක් ගත්තම අපි මේ විදිහට rectify කරලා කෙලින්ම ගොඩක් කට්ටිය කරන්නේ මේ wire දෙකම ගිහිල්ලා power supply එකටම දෙනවා. එහෙනම් power supply එකට දුන්නාම මොකද වෙන්නේ? hum එක දිගින් දිගටම එන්න ගන්නවා. ඉතින් මම කරලා තියෙන්නේ මේ විදිහට ට්‍රාන්ස්ෆෝමරෙන් අපි රෙක්ටිෆයි කරලා ඉන වයර් දෙක රෙගියුලේටර් IC එකකට දීලා රෙගියුලේටර් IC එක හරහා USB kit එකට දෙනවා. එතකොට මේ USB kit එක සාමාන්‍යයෙන් හැම USB kit එකක්ම මේ වගේ වැඩ ගන්න 5 voltage එකකින්. ඉතින් 5 volt වලින් වැඩ කරනවා තිබ්බට අපිට අපි ගන්න USB kit එකේ ගහලා එනවා volt 12ක් දක්වා මෙන්න මේ වගේ USB kit වැඩ කරවන්න පුළුවන් කියලා. ඒ volt 12 කියලා type සදාන් කරලා ඉන්නේ මේ USB kit එකේ මම පල්ලෙහා මෙන්න මෙතන නම් පල්ලෙහා ඇත්තේ මෙන්න මේ තියෙන රතු පාට ඔගොල්ලෝ වෙනදී පව එක දෙන්න ඕන සොකට් එකේ යට පැත්තට වෙන්න තියෙනවා IC එකක්. ඒකත් මෙන්න අපි ඉස්සෙල්ලා කතා කරා වගේ voltage regulator IC එකක්. ඉතින් ඒක 78.5 78.12 කියන්නේ volt 12ක් තමයි ස්ථායි කරලා අපිට අවුට්පුට් එක ලබා දෙන්නේ. ඒ වගේම තමයි 78.5 කියන්නේ volt 5ක් තමයි අපි කොච්චර ඒ කියන්නේ volt 12 දුන්නම අපිට අවුට්පුට් එක විදිහට එන්නේ අනිවාර්යයෙන්ම volt 5යි. ඉතින් අන්න ඒ හින්දා තමයි මේ වගේ USB kit එකකට volt 5ක් මේ කියන්නේ volt 12ක් දුන්නට අවුලක් නැහැ කියලා තියෙන්නේ. හැබැයි සමහර USB kit වල මොනවාද ඒ පිටිපස්සේ කියන්නේ මේ වගේ මෙන්න මේ වගේ USB kit එකේ පිටිපස්සේ හැරුවම ඒ වගේ LM 70.5 කියලා සදාන් කරලා තිබ්බේ නැත්නම් සමහරවල් තියෙන්නේ 78.5 කියලා තියෙන්නේ. අන්න ඒ IC එකක් එහෙම පිටිපස්සේ තිබ්බේ නැත්නම් මේ වගේ කොටසට යට අනිවාර්යයෙන්ම මේකට අපි දෙන්න ඕනේ volt 5. ඉතින් මම ඒකටත් වීඩියෝ එකක් කරලා තියෙනවා කොහොමද අපි මෙන්න මේ වගේ USB kit එකක් ගත්තම USB kit එක volt 12 ඉඳ වැඩ කරන්නේ 5 ඉඳ වැඩ කරන්නේ volt 5 ඉඳ volt 12 ඉඳ වැඩ කරන්නේ කියලා හොයා ගන්න විදියක් ඒකත් මම වේලපා වීඩියෝ එකක් කරලා තියෙනවා ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඒකත් මගේ වීඩියෝ channel එකේ තියෙනවා. ඉතින් මේ විදියට regulator IC එකක් කරා අපි දෙන supply එක මෙන්න මේ USB kit එකට ලබා දුන්නොත් අපිට පුළුවන් මෙන්න මේකේ තියෙන hum එක නැති කරගන්න. ඉතින් ඔච්චර තමයි ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ කොහොමද මේකේ hum එක නැති කරගන්නේ කියලා. ඉතින් අනිවාර්යයෙන්ම USB kit එකක් හදනකොට මේ වගේ පොඩි කේසින් එකකට වගේ දාන්න. ඉතින් මේ කේසින් එක ගොඩක් කට්ටිය හදුන්නේ නැති මොකද්ද කේසින් එක කියලා. බැලුවලට ගොඩක් කට්ටිය කියන්න පුළුවන් මොකද්ද කියලා. ඉතින් මේක මේ අපි කියන sunk box එකක් කියලා. ඔය අපේ plug base එකම හයි කරන plug base 3ක් හයි කරන්න පුළුවන් sunk box එකක්. මේ එක
ප්ලග් බේස් එකයි කරන්න පුළුවන්. මේක එක ප්ලග් බේස් එකයි, මේකට තව ප්ලග් බේස් එකයි කරන්න පුළුවන්. ඉතින් මේ සාකට් බොක්ස් එකට තමයි මම මේ විදිහට එන දාලා මෙන්න මේක මේ පැත්තෙන් සිදුරු කරලා හයි කරලා තියෙන්නේ. ඉතින් පොඩ්ඩක් නිර්මාණශීලීව සුට්ටක් හිතලා මේකට USB kit එක හරියට හදාගන්න. ඉතින් ඔච්චර තමයි කියන්න තියෙන්නේ. අනිවාර්යයෙන්ම දැන් ඕගොල්ලෝ මේ කියන කමෙන්ට් දාන්න. කමෙන්ට් දැම්මම පස්සේ මම ඊළඟ වීඩියෝ එක විදිහට ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම DC ෆිල්ටර් එකක් අරන් එනවා. ඊට පස්සේ ඕගොල්ලන්ට එතකොට මේ ක්‍රමේ පොඩ්ඩක් අත්දා බලන්න කියලා තමයි මම මේ වීඩියෝ එක කරේ. ඉතින් එහෙනම් අලුත් තවත් වීඩියෝ එකක් අරන් එනකන් අදට වීඩියෝ එක ඉවර වෙනවා. එහෙනම් ඕගොල්ලෝ හැම දිනාටම සුබ දවසක්.